අයිබෝන් මම අද කියලා දෙන්නේ මේ විදිය මිශ්‍ර සංඛ්‍යා දෙකක් කොහොමද එකතු කරන්නේ කියලා. එතකොට මේ වගේ ගණන් හදනවා බලන්න අපේ මැත්ස් අසිත YouTube channel එකට like and දාලා subscribe කරලා තියන්න. එහෙනම් බලමු මේ ගණන හදන්නේ කොහොමද කියලා. මුලින්ම 2යි 4න් 3ට එකතු කරන්න තියෙනවා 3යි 6න් 5. එතකොට මට පුළුවන් මුලින්ම මේ සංඛ්‍යා දෙකේ පූර්ණ සංඛ්‍යා කොටස් දෙක වෙනම එකතු කරන්න. 2 ධන 3. ඊළඟට මම එකතු කරනවා මේකටම මෙන්න මේ භාග සංඛ්‍යා කොටස් දෙක වෙනම. 4 3 ධන 6 5. ඊළඟට මට පුළුවන් පුතේ 2යි 3යි එකතු කරාම 5යි ධන මේ දෙන්නව අපිට එකතු කරන්න නම් මේ දෙන්නගේ හරයන් සමාන කරගන්න. අපි දන්නවා හරයන් සමාන කරගන්න මොකද්ද පාවිච්චි කරන්නේ. මේ 4 සහ 6 කියන සංඛ්‍යා දෙකේ කුඩාම පොදු ගුණාකාරය. ඔන්න බලන්න කුඩාම පොදු ගුණාකාරය හොයා ගන්න විදිය මේ 4 සහ 6 කියන සංඛ්‍යා දෙකේ. මේ සංඛ්‍යා දෙකම ප්‍රථමක සංඛ්‍යා වලින් බෙදුවොත් 2යි 3යි. නැවතත් බෙදුවොත් 2ෙන් 1යි 3යි. මම දෙකට බෙදෙන්නේ නැහැ. මම පුනම ලියනවා. ඊළඟට නැවත බෙදෙනවා 3ෙන් 1යි 1යි. එහෙනම් 4 සහ 6 කියන සංඛ්‍යා දෙකේ කුඩාම පොදු ගුණාකාරය මෙකියද 3 වරක් 2 6යි 6 වරක් 12. ඒ කියන්නේ 4 සහ 6ේ පොදු හරය 12. දැන් එහෙනම් මම බලනවා 4 12 වෙන්න නම් කීයෙන්ද ගුණ කරන්න ඕනේ? ඔන්න බලන්න. 4ෙන් 3 මට සිද්ධ වෙනවා මේ සංඛ්‍යා දෙකම 4 12 කරන්න 3ෙන් ගුණ කරන්න. එතකොට ලවයක් 3ෙන්ම ගුණ විය යුතුයි. ඊළඟට පුළුවන් 6 12 කරන්න. කොහොමද අපි 6 12 කරන්නේ? කීයෙන්ද ගුණ කරන්න වෙන්නේ? 2ෙන්. 2ෙන් ගුණ කරන්න. එහෙනම් ඔන්න 6 සහ 5 කියන දෙකෙන් ගුණ කරන්න. අනිවාර්යයෙන්ම ලවයයි හරයයි දෙකම එකම සංඛ්‍යාවක් ගුණ කරන්න. ඊළඟට මොකද වෙන්නේ? 5 ධන 4 වරක් 3 12යි 6 වරක් 2 12යි. ඔන්න පොදු හරය ඇවිල්ලා තියෙනවා 12යි. එහෙනම් මට ලියන්න පුළුවන් මෙයා 12ෙන් 3 වරක් 3 9යි ධන 12ෙන් 5 වරක් ඊළඟට කරන්නේ මොකද්ද? 5 ධන. දැන් මෙන්න හරයන් දෙක සමානයි. එහෙනම් ලවයන් දෙක අපිට එකතු කරන්න පුළුවන්. කීයයි කියලාද? 12ෙන් 9ට 10ක් එකතු කරාම 19. 12ෙන් 19. දැන් පුතේ මෙන්න මෙතන ඇවිල්ලා තියෙන අපිට විෂම භාගයක්. අපිට දැන් මෙයාව ලියන්න බෑ 5යි 12ෙන් 19 කියලා ලියන්න බෑ. අපි එහෙනම් නැවත මෙන්න මෙයාව මෙන්න මේ විෂම භාගය නවතත් මිශ්‍ර සංඛ්‍යාවක් බවට පත් කරගන්න ඕනේ. එහෙනම් 5 ධන බලමු 19 විදීම 12 කියන විෂම සංඛ්‍යාව විෂම භාගය මිශ්‍ර සංඛ්‍යාවක් කරන විදිහ. ඒකට අපි කරන්නේ 19 බෙදලා බලනවා 12. 19ට 12 ඒවා 1යි 1 වරක් 12 12යි. ඉතුරු කීයක් තියනවද? 9ෙන් 2ක් අඩු කරාම 7යි. එහෙනම් මට මෙයාව ලියන්න පුළුවන් 1යි 12ෙන් 7යි. 1යි 12ෙන් 7යි. දැන් එතකොට මම මෙතනින් ලිව්වොත් 5ට එකතු කරන්න තියෙනව නැවතත් එකක්. එහෙනම් අපි මේ දෙන්නව ඉස්සලා ආයෙත් එකතු කරොත් 5යි 1යි 6යි. 6යි 12ෙන් 7යි. 6යි 12ෙන් 7යි. පැහැදිලි නේද ඒ ගාන හදපු එක? හොඳයි. එහෙනම් මම දැන් දෙනවා ඕගොල්ලන්ට ගානක් හදන්න. එහෙනම් මෙන්න මේ ගාන හදන්න try කරන්න ඕන. හොඳයි. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් hold කරලා මෙන්න මේ ගාන හදන්න බලන්න එකක් ගාලා මම අර කියලා දුන්න ක්‍රමයට try එකක් දාන්න බලන්න.
හරි. මෙන්න මම මේ සංඛ්‍යා ටික ලියාගත්ත පූර්ණ සංඛ්‍යා කොටස් ටික වෙනවත් භාග සංඛ්‍යා කොටස් ටික වෙනවත් මට ඊළඟට වෙන්නේ. මෙන්න මේ භාග සංඛ්‍යා ටික එකතු කරන්න මේ තුන් දෙනාගේ 3 4 සහ 6 කියන සංඛ්‍යා තුනේම පොදු හරයක් හොයාගන්න. පොදු හරය. මේ තුනටම පාවිච්චි කරන්න පුළුවන් සංඛ්‍යා. එහෙනම් අපිට ගන්න පුළුවන් මම ඉස්සල කියලා දුන්නා වගේ මෙන්න මේ 3 4 සහ 6 කියන සංඛ්‍යා තුනේම කුඩා පොදු ගුණාකාරය. ඔන්න මම බෙදුවා මේ විදිහට කුඩා පොදු ගුණාකාරය හොයාගන්න. කුඩා පොදු ගුණාකාරය වෙන්නේ 3 වරක් 2 6යි 6 වරක් 2 12යි. එහෙනම් මේ සංඛ්‍යා තුනේ කුඩා පොදු ගුණාකාරය 12. ඒ කියන්නේ පොදු හරය විදිහට අපිට 12 ගන්න. ඊළඟට බලමු. එතනින් එහාට මේ ගණන හදන්න. ඒ විදිහට මෙන්න මේ 3 4 සහ 6 කියන සංඛ්‍යා තුනේම පොදු හරය මම ගත්ත 12 මේ විදිහට සුළු කළා නේද. ඊළඟට 8 ධන 12 න් 13යි 8යි 2යි 10යි 3යි 13යි 8 ධන 12 න් 13. දැන් මෙයා විෂම භාගයක් නිසා මම යම් මිශ්‍ර සංඛ්‍යාවක් කරා 13 12 න් බෙදලා 13ට 12 ව 1යි 1යි 8 ධන 1යි 12 න් 1. දැන් මට පුළුවන් 8යි 1යි එකතු කරාම 9යි 9ට 12 න් එකක් නෑ එකතු කරාම 9යි 12 න් 1. ඔන්න පැහැදිලි නේද? එහෙනම් මිශ්‍ර සංඛ්‍යා කිහිපයක් එකතු කරන්න තියෙනවා. එකතු කරන විදිහ. හරි. මේ වගේ වීඩියෝස් ගොඩක් ඔයගොල්ලන්ට බලන්න ගන්න නැති ගණන් ගොඩක් හදන්න පුළුවන්. මේ channel එක like කරලා subscribe කරලා තියන්න. එහෙනම් අපි තවත් ගානක්